වැට වැට තැන්වල නිදි. අයියෝ අම්මේ උදේ පාන්දර ඔහොම බෙරිහන් දෙන්න එපානේ. අන්න අරක උඩ දාගෙන පාඩම් කරනවලු. මොකාද? සිරිනිකි ජවුසම. හැබැයි චූටියෝ උඹ ඒකට වඩා එක ලකුණක් හරි අඩුවෙන් ගත්තොත් තමයි මං උඹ සීනි සම්බොල් හදන්නේ. හරි හරි අම්මා බය වෙන්න නැතුව ඉන්නකෝ. අත පොත ළඟ පොත හිත ළඟ. හිත වටේ මිනුම් ළඟ. ඔය ඉතින් කන්න එපා බං. මට මොනා මොනා දාලත් දන්නේ නෑ උන් හදන්නේ. පවුල් පිටින් හැඳි ගෑවිලා යන්න. අනේ අම්මේ මේ කෙසෙල් නම් ෂෝක් අප්පා මං ගෙඩියක් කන්නද? හත් දෙයියනේ අපේ කෙහෙල් කැනේ ඇවරියක් නේද මේ? උන් අපේ කැනම කපලා අපිටම එවලා. උන්ට කන කෙහෙල් ගෙඩිය එහෙම් පිටින්ම බඩ යනවා. දැන් අම්මත් ඔය මොනවද ගිහින් දුන්නා නේද? ඒ අර උඹලා ඊයේ හවස කාලේ ඉතුරු කරපු සෝටිස් වගේ අප්පා. මේ ඒක නෙමේ මං මේ උඹලා දෙන්නටමයි කියන්නේ මේ අම්මව ගව ඝාතකයෙක් කරගන්න නැතුව හොඳ හිතින් පාඩම් කරලා විභාගෙ ගොඩ දාගන්න ඉන්න හොඳේ? උඹ ෆේල් වුණාට මට කමක් නෑ. හැබැයි අර ඇට රිලවට වඩා එක ලකුණක් හරි වැඩියෙන් ගන්න ඕනේ. තේරුණාද? එයා කියයි අපි එපා කරන්න. අපි නෙමෙයි ඔයා..